ඔව් ඇත්තටම 2018 වර්ෂයේ අපිට මූලිකවම ජාත්‍යන්තර මට්ටමේ ප්‍රධාන තරඟාවලි ජාත්‍යන්තර මට්ටමේ තරඟාවලි හතරක් තිබුණා. අපි ওই ජාත්‍යන්තර තරඟාවලි හතර සම්බන්ධයෙන් මම විස්තර හොයාගෙන 2017 අගභාගයේදී තමයි මේ ගැන මම පාරමී එක කතා කරලා හොඳ සැලැස්මක් හදලා ඒ ළමයාගේ ඔළුවට මේ දේ ඇතුළත් කරලා අපි මේ විදිහට 2018 මේ තරඟවලට සහභාගී වුණා කියන දේ පාරමිත් එක්ක සාකච්ඡා කරගත්තා. ඉතින් ඇත්තටම එදා ඉඳන් මේ දක්වාම අපි ක්‍රමානුකූල පුහුණුවක් එක්කලා අකණ්ඩ පුහුණුවක් එක්කලා මේ දේ අපි ක්‍රමානුකූල කරගෙන ආවා. ඒ වගේම හොඳ සැලැස්මක් තිබුණා. ඇත්තටම ඔබ කිව්වා වගේ මේක සැලැස්මක් නැතුව කරන්න බැරි දෙයක්. පැහැදිලිව මගේ හොඳ සැලැස්මක් තිබ්බා. ඒ වගේම පාරමී කියන්නේ අතිදක්ෂ ක්‍රීඩිකාවක්. ඒ වගේම පාරමීට පුදුම හැකියාවක් තියෙනවා මේ දුර දිවීමේ තරඟ ඉසව්වල හොඳ දක්ෂතාවයක් දක්වන්න. ඒ වගේම ඊටත් එහා ගිය පාරමීට ලොකු උනන්දුවක් කැපවීමක් කැපකිරීමක් තියෙනවා. ඉතින් ඒක මල්ල ක්‍රීඩිකාවකට ක්‍රීඩකයෙකුට අත්‍යවශ්‍ය දෙයක්. ඉතින් ඒක නිසාම අපිට මේ අවුරුද්දේ සැලසුම් කළ පරිදිම අපිට ඒ තරඟාවලිවල විශිෂ්ට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වුණා. විශේෂයෙන් මම මෙතන දෙයක් සඳහන් කරන්න කැමති මේ යවුන් ඔලිම්පික් ක්‍රීඩාවල මේ ලෝකඩ පදක්කම දිනා ගන්න පෙර ඇය ජාත්‍යන්තර මට්ටමේ තරඟාවලි තුනකට සහභාගී වුණා. ඒ තුලින් ගත්ත අත්දැකීම ජාත්‍යන්තර මට්ටමින් ගත්ත අත්දැකීම ඇයට ගොඩාක් පිටුවහලක් වුණා. මොකද කෙන්නියන් ඉතියෝපියන් වගේ ඇත්ලීට්ලා මේ තරඟාවලි වලට සහභාගී වෙන්නේ ගොඩක්ම දක්ෂතාවයේ පදනම් කරගෙන ජයග්‍රහණයක් ලබන්න නෙවෙයි උපක්‍රමශීලීව ජයග්‍රහණ ලබන්න. ඉතින් පාරමී ඒ ජාත්‍යන්තර තරඟවලින් ගත්ත උපක්‍රමශීලී බව අත්දැකීම අවබෝධය තුළින් මේ පදක්කම මේ ශ්‍රී ලංකාවට ළඟා කර දෙන්න ඇයට සමත්කම් දැක්වුවා. ඇය හිමින් ගමනක් ආව ළමේ. මොකද 2016 වර්ෂයේ පාරමී සහභාගී වෙනවා රුසියාවේ පැවැත්වෙන ආසියානු ළමා ඔලිම්පික් මල්ල ක්‍රීඩා තරඟාවලියට. ඒකින් පාරමී ශ්‍රී ලංකාවට රිදී පදක්කමක් ගෙන එනවා මීටර 2000 බාධක දිවීමේ. ඒ වගේම මීටර 404 සහය දීමේ තරඟින් ලෝකඩ පදක්කමක් ගෙන එනවා. ඒ වගේම 2016 වර්ෂයේ ජාතික පාසල් සමස්ත ලංකා සහ ජාතික කනිෂ්ඨ මල්ල ක්‍රීඩා ශූරතාවලියේදී ඇය විශිෂ්ට දක්ෂතා දක්වලා විශිෂ්ට ජයග්‍රහණ ලබා ගන්නා. 2017 වර්ෂයේදීත් ඇය ගොඩාක් මල්ල ක්‍රීඩාවේ වෙනත් ඉසව් පැත්තට යොමු වෙනවා. මොකද ඇයට හිමොග්ලොබින් ඌනතාවයක් තිබුණා. ඒ වර්ෂයේදී ඇය ගොඩක් අසනීප වුණා. ඒ අසනීප තත්ත්වයත් එක්කලා ඇය මම පුහුණුකරුවෙක් හැටියට මම කල්පනා කරලා ඇයට දුර දිවීමේ තරඟ ඉසව්වලට සහභාගී වීමේදී යම් දුෂ්කරතාවයක් තියෙනවා. ඒක නිසා ඇයව මම මීටර 100 කඩුලු සහ මීටර 400 කඩුලු ඉසව්වලට මාරු කෙරුවා. ඒ තරඟවලනොත් ඇය විශිෂ්ට ආකාරයෙන් සමස්ත ලංකා මට්ටමේ ජාතික මට්ටමේ ජයග්‍රහණ ගෙනාවා. ඒ වගේම 2017 වර්ෂයේ අගභාගයේදී රගර් තරඟාවලියකට ඇය සහභාගී වෙනවා. ඩුබායිහි පැවැත්වෙන ආසියානු සත් සමාජික යවුන් කාන්තා රග්බි තරඟාවලියට සහභාගී වෙනවා. ඊට පස්සේ තමයි ඇයගේ හිමොග්ලොබින් තත්ත්වය යථා තත්ත්වයටපත් වුණාට පස්සේ ඇයගේ අසනීප තත්ත්වය යථා තත්ත්වයටපත් වුණාට පස්සේ තමයි මම එම ක්‍රීඩිකාවත් එක්කලා එකතු වෙලා මේ සැලැස්ම හදලා 2018 වර්ෂයේ මේ යවුන් ඔලිම්පික් ක්‍රීඩාවල සඳහා ඇයව යොමු කරවන්න. ඉතින් කවුරු හරි කියනවා නම් පාරමී දුවනවා වැඩි, පාරමී පුරුදු පුහුණු කරනවා වැඩි, පාරමීන්ට ඉදිරියක් නැහැයි කියලා, මම ඒ කතාව කොහෙත්ම පිළිගන්නේ නැහැ. මොකද මම ඒගොල්ලන්ට කියන්න කැමති, හොයා බලන්න ඉතියෝපියාව, කෙන්නියාව, ජර්මනිය, ප්‍රංශය වගේ රටවල්වල මේ වයසේ ඉන්න ළමයි මේ දුර දුවන ඉසව්ව සඳහා කොච්චර පුරුදු පුහුණු වීම කරනවද කියලා. එහෙම හොයා බැලුවොත් ඒගොල්ලෝ මට කියයි, නෑ ජනිත් සර් මදි, තව මේ ළමයා පුරුදු කරන්න ඕන කියන එක කියයි. මම පාරමිත් එක්කලා මේ කෙරුවේ ලොකු අලුත් දෙයක් කෙරුවේ. මේ ශ්‍රී ලංකාවට අලුත් දෙයක්. මේ ඉසව්ව ශ්‍රී ලංකාවට අලුත් ඉසව්වා. මොකද මේ ඉසව්ව ලංකාවේ පැවැත්වෙන්නේ ක්‍රීඩා තරඟාවලි දෙක තුනක විතරයි. සමස්ත ලංකා පාසල් තරඟවත් මේ තරඟේ පැවැත්වෙන්නේ නැහැ. එහෙම තරඟයකදී පාරමී ඒ තරඟයකට සහභාගී කරවල පාරමීට අද යවුන් ඔලිම්පික් ක්‍රීඩාවලියේ පදක්කමක් තියෙනවා. ඉතින් පැහැදිලිවම අපි කතා කරුවොත් එහෙම ඒ ජයග්‍රහණය ලබා ගන්න සැලැස්මක් නැත්තම් ක්‍රමානුකූල ගමනක් නැත්තම් ඒ ජයග්‍රහණය ලැබෙන්නේ නැහැ. ඊළඟ සැලැස්ම තමයි 2020 වර්ෂයේදී පැවැත්වෙනවා ආසියානු කනිෂ්ඨ මල්ල ක්‍රීඩා ශූරතාවල. ඒකේ අපිට රම් පදක්කමකට යන්න පුළුවන් පැහැදිලිවම නව තරඟ වාර්තාවක් සමග. ඒ වගේම ලෝක කනිෂ්ඨ මල්ල ක්‍රීඩා ශූරතාවලියේ පැවැත්වෙනවා කෙන්නියාවේ. ඒ තරඟයටත් 2020 අපිට සහභාගී වෙන්න පුළුවන්. ඒ තුලින් අපට 2020 වර්ෂයේදී ජපානයේ පැවැත්වෙන ඔලිම්පික් තරඟාවලිය සඳහා සහභාගී වෙන්න පුළුවන්. නමුත් මම ඇයිගේ මේ ශ්‍රී ලංකාවට ඔලිම්පික් පදක්කම බලාපොරොත්තු වෙන්නේ තවත් වර්ෂ 6කින්. ඒ කියන්නේ 2024 පැවැත්වෙන ඔලිම්පික් තරඟයේ වෙනුවෙන් තමයි මම ඇයිගෙන් සහ ඇය බලාපොරොත්තු වෙලා තියෙන්නේ මේ ශ්‍රී ලංකාවට පදක්කමක් හිමි කර දෙන්න.